Hi everyone, welcome to Eduvision YouTube channel. ඔයාලත් එක්ක අද සාකච්ඡා කරන්නේ 2022 Financial Accounting Pass Paper එකේ 4 වෙනි ප්‍රශ්නේ. එතකොට මේ ප්‍රශ්නෙට ඔයාලට ලකුණු 15ක් තියෙනවා. එතකොට මේක සම්පූර්ණයෙන්ම මේ ප්‍රශ්නේ හැදිලා තියෙන්නේ SLFRS 16 වලට අනුව. ඒ කියන්නේ ලීස් වලට අනුව තමයි මේ ප්‍රශ්නේ හැදිලා තියෙන්නේ. බලන්න එතකොට මෙතන A part එකෙන් කියනවා define the term lease as per SLFRS 16. SLFRS 16 වලට අනුව මේ lease කියන එක හඳුන්වන්නේ කියලා කියනවා. එතකොට B part එකේදී Janith Limited acquired a vehicle on lease basis on 1st of April 2021. The following information is provided. එතකොට Janith Limited එක vehicle එකක් අරන් තියෙනවලු lease වලට අනුව. ඒ කියන්නේ lease basis එකකින්. ඒ කියන්නේ පහසු ගෙවීමේ ක්‍රමයට තමයි මෙයාලා මෙතනදී අරන් තියෙන්නේ. එතකොට මේකෙදි 21/4 තමයි මෙයාලා මේ වාහනේ අරගෙන තියෙන්නේ. එතකොට initial payment එක විදිහට මෙයාලා මෙතන ගෙවලා තියෙනවා ලක්ෂ 2ක්. Initial payment on 1st of April 2021 2 lakhs. එතකොට ලක්ෂ 2ක් මේ දවසේදීම මෙයාලා ඉනිෂියල් පේමන්ට් එක විදිහට ගෙවලා තියෙනවා. ඒ වගේම ඉන්ස්ටෝල්මන්ට් ගැන මෙතනදී කියනවා. For annual installments 150,000 rupees each to be paid at the end of each year starting from 31st March 2022. 2022 මාර්තු 31 වෙනිදාන අවසන් දවසේ සිට තමයි මේක ගෙවනවා කියලා කියන්නේ. එතකොට මෙයාලා හැම අවුරුද්දකම 1,50,000ක් ගෙවන්නේ ඒ අවුරුද්දේ අවසාන දිනයට. මේක දැන් මෙයාලා අරගෙන තියෙන 21/4 එක. එතකොට ඒ අවුරුද්දට දාල අවසාන දිනය තමයි 2022 මාර්තු 31 කියලා කියන්නේ. එතකොට ඒ දවසේ ඉඳන් අවුරුදු 4ක් යනකම් මෙයාලා මේ විදිහට 1,50,000 ගානේ ගෙවාගෙන යනවා. Guaranteed residual value to be paid at the end of the lease by the lessee. එතකොට lessee කියන්නේ අපේ කම්පැනිය. ඒ කියන්නේ වාහනේ ගත්ත පාර්ශවය. එතකොට මෙයා residual value එක විදිහට 30,000ක් ගෙවනවලු. මේක ගෙවන්නේ අවුරුද්ද මුලවත් මැදවත් නෙවෙයි. මෙතනදී කියනවා paid at the end of the lease. එතකොට මේ lease එක අවසානයේ මේ lease එක ඉවර වෙන අවුරුද්දේදී තමයි මෙයා මේ 30,000 ගෙවන්නේ. එතකොට lease එක ඉවර වෙන්නේ තව අවුරුදු 4කින්. මේ 4 වෙනි අවුරුද්දේදී තමයි මෙයා මෙතනදී 30,000 ගෙවන්නේ. Initial direct costs incurred on 1st of April 2021 by the lessee 50,000. කොට රුපියල් 50,000ක initial direct cost එකක් දරලා තියෙනවා 2021/4 ඒ කියන්නේ මේ asset එක ගත්ත දවසේ. The interest rate implied in the lease. එතකොට මේ lease එකට අදාළ rate එක දීලා තියෙනවා 115ක්. ඒ වගේම අපිට කියනවා මෙතන useful life එක මේ වාහනේට 4 years. ඒ කියන්නේ අවුරුදු 4ක් තමයි මේකේ useful life එක කියලා. එතකොට ලකුණු 13ක්ම සම්පූර්ණයෙන් ගිහින් තියෙන්නේ මෙන්න මේ ටිකට. එතකොට අපෙන් ඉල්ලනවා මේකෙදී required to prepare relevant ledger accounts in the books of lessee for the year ended 31st March 2022. දැන් මෙයාලා මේක අරගන්නේ 21 අප්‍රේල් 1 වෙනිදා. 22 මාර්තු 31 දිනෙන් අවසන් වර්ෂයට අදාළව ledger accounts තමයි අපෙන් ඉල්ලන්නේ. කියන්නේ අවුරුද්දක ඒව තමයි මෙතනදී ඉල්ලන්නේ. Extract of the lessee's financial statements for the years ended 31st March 2022, 2023, 2024 and 2025. 2022, 2023, 2024 සහ 2025 කියන වර්ෂයන් වලට අදාළ financial statements මෙතනදී ඉල්ලනවා. එතකොට ඔයාලා දන්නවා මේ ROU assets වලදී ඒ කියන්නේ lease එකකින් ගත්ත assets වලදී මේ financial statements වලදී අපිට පෙන්වන්න පුළුවන් ROU asset එක non current asset එකක් විදිහට යනවා. වගේම
ලීස් ලයබිලිටි එක කරන්ට් ලයබිලිටි වගේම නන් කරන්ට් ලයබිලිටි විදිහට මෙන්න මේ ටික තමයි මෙතනදී ඔයාගෙන් ඉල්ලන්නේ. හැබැයි ඉල්ලන්නේ අවුරුද්දකට විතරක් නෙමෙයි 22 23 24 25. මෙන්න මේ කියන සම්පූර්ණ අවුරුදු 4ටම අදාළව තමයි මෙතනදී ඔයාගෙන් ඉල්ලන්නේ. දැන් එතකොට ඔයාලා බලන්න ඒ පාර්ට් එකේදී ඔයාගෙන් ඉල්ලන්නේ අවුරුද්දක ලෙජර්ස් විතරයි. නමුත් B එකේදී ෆයිනෑන්ෂියල් ස්ටේට්මන්ට්ස් ඉල්ලනවා අවුරුදු 4ටම අදාළව. ෆයිනෑන්ෂියල් ස්ටේට්මන්ට්ස් හදන්න කලින් අපි ලෙජර්ස් හදන්නේ. එතකොට ඔයාලා මෙතනදී බලන්න B පාර්ට් එකේදී ඔයාගෙන් නොකියාම ඉල්ලනවා අර අවුරුදු වලට අදාළ ලෙජර්ස්. මොකද ඒ ලෙජර්ස් වලට අදාළව ඉන්ටරෙස්ට් එක, ඩිප්‍රිසියේෂන්, ලයබිලිටි එක අපි කැල් කරගත්තේ නැත්නම් මෙතන මේ ෆයිනෑන්ෂියල් ස්ටේට්මන්ට්ස් ටික අපිට හදාගන්න බැරි වෙනවා. එතකොට ඔයාලා මෙතනදී හොඳට තේරුම් ගන්න මේ ලෙජර් accounts රූල් කරද්දී හොඳට ඉඩ හේතුව පහලට ඉඩ හේතුව ඔයාලා රූල් කරගන්න. මොකද මෙතනදී අවුරුදු 4ටම අදාළ ඩබල් එන්ට්‍රීස් ඔයාලට දාගන්න වෙනවා. ඉල්ලන්නේ එක අවුරුද්දක වුණාට මේ අවුරුදු 4ටම ෆයිනෑන්ෂියල් ස්ටේට්මන්ට්ස් හදන්න නම් අර ලෙජර් accounts අපිට ඕනි නිසා ඔයාලා මුලදීම අවුරුදු 4ටම අදාළ දිත්ත සටහන් දාන්න පුළුවන් විදිහට ඔයාගේ ලෙජර් account එක ලොකුවට හදාගන්න. දැන් එතකොට අපි ගාන පටන් ගන්න යමු. ඔයාට මෙතනදී ඉනිෂියල් ලීස් ලයබිලිටි එක දීලා නැහැ. එතකොට අපි මුලින්ම ඉනිෂියල් ලීස් ලයබිලිටි එක හොයාගන්න. ඒ කියන්නේ මේ අවුරුදු 4ටම අදාළ සම්පූර්ණ ලීස් ලයබිලිටි එක. අපි ලීස් එක විදිහට කොච්චරක් මේ අවුරුදු 4ට ගෙවන්න ඕනිද කියන එක තමයි මේ ඉනිෂියල් ලීස් ලයබිලිටි එක විදිහට අපි කැල්කියුලේට් කරගන්න ඕනේ. අවුරුදු 4ටම මෙතනදී කියනවා හැම අවුරුද්දකම 1,50,000 ගාණ ගෙවනවා කියලා. එතකොට අපිට මෙන්න මේකෙන් පුළුවන් අපිට ඉනිෂියල් ලීස් ලයබිලිටි එක හොයාගන්න. එතකොට මෙතන අපිට රේට් එක දීලා තියෙනවා 15%ක් කියලා. ඒ වගේම මෙතන ස්පෙෂල් පොයින්ට් එකක් දීලා තියෙනවා රෙසිඩුවල් වැලියු එක 30000ක් මේක ගෙවනවා කියන්නේ ලීස් ලයබිලිටි එකේ අවසාන ලීස් එක ඉවර වෙන දවසේ කියන්නේ 4 වෙනි අවුරුද්දේදී තමයි මේ රුපියල් 30000 ගෙවනවා කියලා කියන්නේ. එතකොට අපිට පුළුවන් අර කෑෂ් ෆ්ලෝස් වල විදිහට හදන්න මේක පළවෙනි අවුරුද්ද, දෙවෙනි අවුරුද්ද, තුන්වෙනි අවුරුද්ද සහ හතරවෙනි අවුරුද්ද. එතකොට මේ හැම අවුරුද්දකදීම ඉන්ස්ටෝල්මන්ට් එකක් කරනවා. ඉන්ස්ටෝල්මන්ට් එකක් කරනවා 1,50,000 ගාන. මෙතනදී 1,50,000 කියන්නේ අවසාන අවුරුද්දේ. ඊට පස්සේ රෙසිඩුවල් වැලියු එකක් තියෙනවා. රෙසිඩුවල් වැලියු එක රෙසිඩුවල් වැලියු එක තියෙන්නේ අපිට අවසාන අවුරුද්දේ ඒකෙදී 30000ක් තියෙනවා. අපි ඊට පස්සේ මෙතන total outflow එක ගමු. ඒ කියන්නේ මේ ඔක්කොගෙම එකතු කියන පළවෙනි අවුරුද්දේදී සම්පූර්ණයෙන්ම ගෙවන්නේ 1,50,000 විතරයි. දෙවෙනි අවුරුද්දේදී 1,50,000. ඒතකොට මේ විදිහට total outflow එක එකතුව ගන්න පුළුවන්. හතරවෙනි අවුරුද්දේදී 1,80,000ක් වෙනවා. මේ 30,000ත් එක්ක. ඊට පස්සේ අපි මෙතන discount factor එක ගන්න ඕනේ. දැන් ඔයාලා දන්නවා discount factor එක කොහොමද ගන්න කියලා. discount factor එක ගන්න පුළුවන් අපිට මෙතන එක බෙදීම එක ධන r ගේ n වෙනි බලය. එතකොට පළවෙනි එකට අදාළව මෙතන n කියන්නේ 1. දෙවෙනි එකට නම් දෙවෙනි අවුරුද්දේ නම් n කියන්නේ දෙවෙනි අවුරුද්ද. තුන්වෙනි අවුරුද්දේදී නම් n මෙතන 3. r කියන්නේ 0.1
1.5යි. ඒ කියන්නේ 115යිනේ. එතකොට 115 දශම වලට ගත්තාම r සමාන වෙනවා 0.15ට 1.5. එතකොට r වලට 0.15 ආදේශ කළා n වලට අවුරුද්ද දාගත්තාම r ට පුළුවන් ඩිස්කවුන්ට් ෆැක්ටර් එක අරගන්න. මේ විදිහට ඩිස්කවුන්ට් ෆැක්ටර් එක අරගන්න. දැන් ඔයා මේක කැල්කියුලේටර් එක පාවිච්චි කරලානේ අරගන්න. ඒතකොට කැල්කියුලේටර් එකේ ඔයාට දිග ඉලක්කම් ටිකක් ලැබේ. එතකොට ඔයා දශම ස්ථාන 4කට වගේ අරගෙන මේක වටේලා දාගන්න. නැත්තම් ඔයාට හැම ඉලක්කමම ලියන්න බැහැනේ මෙතන. එතකොට දශම ස්ථාන 4කට වගේ වටේලා දාගන්න. එතකොට මෙතනදී කරන්න ඕනේ මේ ගත්ත ටෝටල් එක ගුණ කරන්න ඕනේ ඒ අවුරුද්දේ කෑෂ් අවුට්ෆ්ලෝ එක ගුණ කරන්න ඕනේ ඩිස්කවුන්ට් ෆැක්ටර් එක. එතකොට මෙතනදී 1,50,000යි මෙයා ගුණ කරන්න ඕනේ මේ 0.86696. එතකොට මෙතන මේක ගුණ කරන්න ඕනේ 1.50. 1,50,000යි. එතකොට මේ විදිහට මෙතනදී 0.75661 ගුණ කරන්න ඕනේ 1,50,000යි. මෙතනදී 0.65575. එතකොට මේක ගුණ කරන්න ඕනේ 1,50,000යි. මෙතනදී 0.5718 මේක ගුණ කරන්න ඕනේ 1,80,000යි. ගුණ වෙන්න ඕනේ මෙතන තියෙන මේ 1,80,000යි. දැන් එතකොට අපිට පුළුවන් මේ හතරෙම එකතුව තමයි අපි මෙතන total initial lease liability. initial liability එක වෙන්නේ මේ 1,30,435, 1,13,421, මේ 98,000 මේ ඔක්කොගෙම එකතුව තමයි අපේ initial lease liability එක වෙන්නේ. එතකොට මේ ඔක්කොගෙම එකතුව අපිට ගන්න පුළුවන් 4,45,399. ඒතර මේක අපි 4,45,400ක් කියලා ගමු. එතකොට මේ තියෙන initial lease liability. ඒතර මේ initial lease liability එක අපි ledger accounts වලට දාගන්නවා. එතකොට මේ initial lease liability එක අපේ ledgers වලට දාගන්නකොට මොකද එතකොට මෙතන පාවිච්චි කරන double entry. ඒතර මෙතනදී පාවිච්චි කරන්නේ ROU asset එක කියන්නේ right of use asset account එකට debit වෙන්න ඕනේ. lease liability account එකට තමයි මේක credit වෙන්න ඕනේ. එතකොට අපි මේ විදිහට double entry එක දාගමු. ROU asset වලට debit කරනවා lease liability 4,45,400ක් කියලා. ඊට පස්සේ lease liability account එකට අපි මේක ක්‍රෙඩිට් කරගන්නවා ROU asset 4,45,000ක් කියලා. මේ විදිහට තමයි අපි initial lease liability එක දාගන්න ඕනේ. ඊට පස්සේ එන්න අපේ මෙතනදී initial payment එකක් කරනවා කියලා කියනවා අපි. ඒතකොට මේකත් දාමු. ඒතකොට initial payment එකක් කළාම ඒතකොට කරන්නේත් මේක 2021 අප්‍රේල් 1 වෙනිදාට. එතකොට මෙන්න මේ දවසට ඉනිෂියල් පේමන්ට් එකක් කළාම අපේ ඩබල් එන්ට්‍රි එක වෙන්නේ ROU asset account එක ඩෙබිට් වෙලා කෑෂ් තමයි ක්‍රෙඩිට් වෙන්නේ. එතකොට මෙතනදී කෑෂ් කියලා 200,000ක් ROU asset එකට ඩෙබිට් වෙනවා. ඊට පස්සේ බලන්න මෙතනදී කියනවා ඉන්ස්ටෝල්මන්ට් එක ගැන කියනවා. ඒතකොට ඉන්ස්ටෝල්මන්ට් එක අවුරුදු 4යි. එක අවුරුද්දකට 1,50,000ක්. එතකොට මේක යන්න ඕනේ lease liability account එකට debit වෙලා cash account එකට තමයි credit වෙන්නේ. එතකොට මේක lease liability account එකට debit වෙනවා
කෑෂ් කියලා. කෑෂ්. එතකොට 1,50,000. එතකොට මේ හැම අවුරුද්දකම ගෙවන ලීස් එක තමයි මේ 1,50,000 කියලා කියන්නේ. ඊට පස්සේ බලන්න මෙතනදී අපිට කියනවා ඉනිෂියල් ඩිරෙක්ට් කොස්ට් එකක් තියෙනවලු මේ ඇසෙට් එක ගත දවසේ කියන්නේ 2021 4/1. එතකොට මේ දවසේ ඉනිෂියල් ඩිරෙක්ට් කොස්ට් එකක් තියෙනවා. එතකොට ඒකත් අපි දාගන්න ඕනේ අපේ ROU ඇසෙට් එකට. එතකොට ROU ඇසෙට් account එක ඩෙබිට් වෙලා එකත් කෑෂ් account එක තමයි ක්‍රෙඩිට් වෙන්නේ. එතකොට මේක අපි දාගමු මෙතන කෑෂ් කියලා. amount එක 50,000යි. ඊට පස්සේ අපිට බලන්න ඊළඟ පොයින්ට් එකේ මොනවද දීලා තියෙන්නේ කියලා. ඩිරෙක්ට් කොස්ට් එකක් දාගත්තා. ඉන්ටරෙස්ට් එක ගැන අපිට කියනවා. දැන් අපිට පුළුවන් ඉන්ටරෙස්ට් එක කැල් කරගන්න. එතකොට ඉන්ටරෙස්ට් එක වෙන්නේ මෙතනදී කැල් කරගන්නේ මේ ඉනිෂියල් ලීස් ලයබිලිටි මෙතන ROU ඇසෙට් එකේ මෙතන තියෙනවානේ මේ 4,35,400. මෙන්න මේකට තමයි අපි 115ක් බලන්න වෙන්නේ. එතකොට අපි මෙතන ඉන්ටරෙස්ට් එක කැල් කරගමු. ඉන්ටරෙස්ට් එක මේ 4,45,400 ගුණ කරන්න ඕනේ 115. එතකොට අපිට ලැබෙනවා 66,810. එතකොට මේක තමයි ඉන්ටරෙස්ට් එක වෙන්නේ. අවසානයේදී කියනවා අපිට යූස්ෆුල් ලයිෆ් එක තියෙනවලු 4ක්. මේ යූස්ෆුල් ලයිෆ් එක දීලා තියෙන අපිට මේ ඇසෙට් එකේ ඩිප්‍රිසියේෂන් හොයාගන්න. අපි දැන් මෙතන ඩිප්‍රිසියේෂන් හොයමු. ඩිප්‍රිසියේෂන්. එතකොට මේක සමාන වෙන්නේ මෙතනදී අපි ගත්ත නෙමෙයි 4,45,400යි ලක්ෂ 2යි 50,000යි. එතකොට මේ තුනේම එකතුව තමයි අපි මෙතන ඇසෙට් එකේ කොස්ට් එක විදිහට ගන්න. එතකොට 4,45,000යි මේකට එකතු කරන්න ඕනේ ලක්ෂ 2යි මේකට 50,000ත් එකතු වෙන්න ඕන. මෙන්න මේ එකතුව බෙදන්න ඕනේ 4. මේක 4ෙන් බෙදුවාම අපිට එනවා උත්තරේ 1,73,850. එතකොට මේ 1,73,850 තමයි අපේ අවුරුද්දකට එන ඩිප්‍රිසියේෂන්. එතකොට මේ හැම අවුරුද්දකටම එන්නේ මෙන්න මේ කියන ඩිප්‍රිසියේෂන් එක තමයි. එතකොට එක අවුරුද්දෙන් අවුරුද්දට මේක වෙනස් වෙන්නේ නැහැ. ඩිප්‍රිසියේෂන් එකත් අපි මෙතන ලෙජර් accounts වලට පෙන්නන්න ඕනේ. එතකොට ඒකේ ඩබල් එන්ට්‍රි එක වෙන්නේ මෙතනදී ROU assets වලට ක්‍රෙඩිට් වෙනවා. accumulated depreciation වලට ඩෙබිට් වෙනවා. එතකොට මෙතන අපි depreciation කියලා දාගමු. මෙතනට 1,73,850. මෙන්න මේ විදිහට දැන් අපිට පුළුවන් මේ අවුරුද්දට අදාළ මෙච්චරයි තියෙන්නේ. ඒ කියන්නේ මේ 2022යි 3.31කින් අවසන් වර්ෂයට අදාළ ලෙජර් accounts එක තමයි මේ තියෙන්නේ. එතකොට අපිට පුළුවන් මේකේ එකතුව ගන්න.
එතකොට හර පැත්ත එකතු වෙනවා මෙතෙන්ට. 6,95,400ක් කියලා. එතකොට මෙතෙන්ට 6,95,400යි. එතකොට මෙතනින් අපි ගන්නවා balance carried forward. එතකොට ශේෂය පහළට ගෙන යනවා. මේ 6,95,400න් අඩු කරන්න ඕනේ 1,73,850. එතකොට 5,21,550ක් එනවා. අපි එතකොට ඒක මෙතෙන්ට අරන් එනවා. එතකොට මෙතන balance එක එනවා. balance එතන balance carried down. මෙතෙන්ට balance carried forward. ඒ කියන්නේ මේ අවුරුද්ද ඉවර වෙනකොට ROU asset විදිහට අපේ financial statements වල මේ 5,21,550 පෙන්වන්න ඕනේ. ඊට පස්සේ අපි lease liability එකෙන් එනවා. එතකොට මේ lease liability එකේදී මේකෙත් අපිට එකතුව ගන්න පුළුවන්. මෙතන එතකොට එකතු වෙනවා 5,12,210ක්. එතකොට ඒක මේ පැත්තට අරන් එනවා අපි. මේ විදිහට ගන්න පුළුවන්. එතකොට මෙතනදී balance carried down මේ 5,12,210 අඩු කරනවා 1,50,000. එතකොට 3,62,210ක් එනවා. එතකොට මේ 3,62,210 කියන්නේ අපේ lease liability එක. 3,62,210 lease liability එක කියලා දැන් අපි හොයාගත්තට මේකේ current liability එකයි non current liability එකයි අපි තාම හොයාගත්තේ නැහැ. එතකොට අපිට පුළුවන් මේකේ current liability එක වගේම non current liability එකත් හොයාගන්න. current එකයි non current එකයි. current liability එක අපි හොයාගන්නේ අවුරුද්දකට කරන ඉන්ස්ටෝල්මන්ට් එකෙන් අඩු කරන්න ඕනේ ඊළඟ අවුරුද්දේ කරන ඉන්ටරෙස්ට් එකෙන්. කියන්නේ මේ ගෙවන්නේ අපි මේකේදී නම් 1,50,000 ගානේ අවුරුදු 4ක්. එතකොට වාර්ෂයකට කරන අපි 1,50,000ක ගෙවීමක්. එතකොට මේ 1,50,000 ඇතුලේ ඉන්ටරෙස්ට් එක තියෙනවා. එතකොට මේ ඉන්ටරෙස්ට් එක අඩු කළාම තමයි current liability එක එන්නේ. ඒක අපි හොයාගන්න ඕනේ 1,50,000න් අඩු කරන්න ඕනේ මෙන්න මේ 3,62,210ට 115ක් බලලා ඒන උත්තරේ. ඒ කියන්නේ මෙතනදී 1,50,000යි 3,62,210ට අපි 115ක් බලන්න ඕනේ. 3,62,210 ගුණ කරන්න ඕනේ 115. එතකොට අපිට ලැබෙනවා උත්තරේ 54,331යි 750. එතකොට මේ 54,331යි 750 කියලා කියන්නේ ඊළඟ අවුරුද්දේ අපේ ඉන්ටරෙස්ට් එක. එතකොට ඒකෙන් තමයි අපි දැන් මෙතනදී අඩු කරන්නේ. එතකොට current liability එක ලැබෙනවා මේකෙන් අඩු කරන්න ඕනේ ඊළඟ අවුරුද්දේ ඉන්ටරෙස්ට් එක. එතකොට අපිට ලැබෙනවා
5668ක් මේක අපිට පුළුවන් ආසන්න පූර්ණ සංඛ්‍යාවට වටේ ගන්න. එතකොට අපිට ලැබෙනවා 95669ක් කියලා. එතකොට මේක තමයි එතකොට current liability එක වෙන්නේ. දැන් ඊට පස්සේ අපිට පුළුවන් non current liability එක හොයාගන්න. දැන් අපි දන්නා total liability එක තිබ්බ 3,60,210යි. එතකොට මේ total liability එකෙන් අඩු කරගන්න ඕනේ මේ 95,669. එතකොට මෙතනදී ගන්නේ මේ 3,62,210න් අඩු කරන්න ඕනේ මෙන්න මෙතනදී අපි ගත්ත 95,669. එතකොට අපිට අවසානයේදී ලැබෙනවා මේකෙන් අඩු කරනවා. එතකොට 2,66,542. ඒ කියන්නේ 2,66,542ක් තව ගෙවන්න තියෙනවා. එතකොට ඒක අවුරුද්දක් නෙමෙයිනේ. අවුරුද්දකට වඩා වැඩි කාලයක් යනවා. එතකොට ඒක non current liability එකක් වෙනවා. මේ ඊළඟ අවුරුද්දට කරන්න තියෙන ටික තමයි අපි මේ current liability එක ඇතුළට ගන්න. එතකොට මේ current liability එකයි non current liability එකයි දෙකම එකට එකතු වුනහම ඊළඟ අවුරුද්දේ total lease liability එක හැදෙනවා. දැන් එතකොට මෙතන මේ විදිහට තමයි current එකයි non current එකයි යන්නේ. එතකොට current එකේදී කරන්නේ වර්ෂයේ installment එකෙන් අඩු කරනවා ඊළඟ අවුරුද්දේ interest එක. non current එකේදී කරන්නේ total liability එකෙන් අඩු කරනවා current liability එක. අලන්න මේක තමයි මෙතන තියෙන්නේ. මේ තියෙන්නේ total liability එක. ඒ කියන්නේ මෙතන 3,62,210. ඊට පස්සේ අපි මෙතනදී දැන් ඊළඟ එකට යමු. එතකොට මෙතනදී අපි දැනටමත් interest එක හොයාගත්තා ඊළඟ අවුරුද්ද අපි දැන් ඒක දාගමු. දැන් මේ අපි යන්නේ දෙවෙනි අවුරුද්දට. එතකොට මෙතන interest එක අපි 54,332ක් කියලා හොයාගත්තා. මෙතනදිත් අපිට කියනවානේ අවුරුද්දකට 1,50,000ක් ගෙවනවා කියලා. එතකොට ඒකත් අපි කෑෂ් කියලා දාගන්නවා. මෙතනදී 1,50,000යි. ඊට පස්සේ අපි එන්න ඕනේ ආයෙමත් ROU asset එක. දැන් ROU asset එකේ වෙන මොකුත්ම payments කරන්නේ. නමුත් මෙතනදී depreciation වෙනවා. එතකොට හැම අවුරුද්දකම depreciation වෙනවනේ අවුරුදු 4ක් යනකොට. එතකොට දෙවෙනි අවුරුද්ද වෙනකොට මෙතන depreciation එකක් එනවා. එතකොට මෙතනදී අපි depreciation කියලා දාගන්නවා. මම මුලදීම කිව්වා හැම අවුරුද්දකම depreciation එකම අගයක් වෙන්නේ. ඒ කියන්නේ මේකෙදිත් 1,73,850යි. ඊට පස්සේ තියෙන්නේ අපි කලින් කරපු විදිහටම මේක බැලන්ස් කරගන්න. එතකොට හර පැත්තේ එකතුව අපි ගන්නවා මෙතන. මේකමයි එන්නේ එකතුවට. මෙතනටත් ඒ අගේමයි අපි ගන්නේ 5,21,550යි. එතකොට මෙතනදී balance carried forward, balance carried down මේ 5,21,550න් අඩු කරනවා මේ 1,73,850. එතකොට අපිට මෙතනදී balance carried forward එක එනවා 3,47,700ක් කියලා. ඊට පස්සේ lease liability එකට යනවා. එතකොට මෙතනදී මේ පැත්තේ එකතුව ගන්නවා. මේ පැත්තට අපි දා ගන්නවා. එතකොට මෙතන balance carried down සමානයි. එතකොට සමාන ගහනවා මෙතනදී. එතකොට මේකදී ගන්න ඕනේ අපි 4,16,542න් මේ 1,50,000 අඩු කරලා 2,66,550
42ක් තියෙනවා. එතකොට මේ 2,66,542 අපි මෙතෙන්ට අරන් එනවා. balance carried forward. මෙතනදී දැන් අපිට පුළුවන් current liability එක වගේම non current liability එක හොයාගන්න. එතකොට මෙතනදිත් ගෙවන්නේ 1,50,000ක් තමයි. එතකොට මෙතනට 1,50,000. එතකොට මෙතනදී interest එක හොයා ගන්න ඕනේ. මේ තියෙන lease එක මේක ගුණ කරන්න ඕනේ 100%. එතකොට අපිට interest එක ලැබෙනවා 39,981ක් කියලා. එතකොට current liability එක අපි ගන්න මේ 1,50,000න් අඩු කරනවා අපි හොයාගත්ත ඊළඟ අවුරුද්දේ interest එකෙන්. එතකොට අපිට ලැබෙනවා උත්තරේ 1,10,18ක් කියලා. non current liability එකක් දැන් අපිට හොයාගන්න පුළුවන්. එතකොට මෙතනදී 2,66,542ක් තමයි අපිට total lease එක විදිහට ඇවිල්ලා තියෙන්නේ. එතකොට මේකෙන් අපි අඩු කරගන්න ඕනේ current liability එක. මේකෙන් current liability එක අඩු කරගන්නවා. එතකොට අපිට උත්තරේ ලැබෙනවා 1,56,522ක් කියලා. මෙතනදී දැන් අපි හොයාගත්ත ඊළඟ අවුරුද්දට අදාළ ඉන්ටරෙස්ට් එක. ඉතින් දැන් අපිට මෙතන තියෙන්නේ කලින් කරපු විදිහටම ඉන්ටරෙස්ට් එකයි මෙතනදී ඩිප්‍රිසියේෂන් එකයි දාලා අවුරුදු 4ම හදාගෙන යන්න. මේ විදිහට ඔයාලට පුළුවන් අවුරුදු 4ටම අදාළව lease liability එක වගේම non current liability එක මේ විදිහට ledgers වලට දාගන්න. ඊට පස්සේ තියෙන්නේ අපිට financial statements වලට ගිහිල්ලා මේ ටික දාගන්න. ඒතර ඔයාලට මෙතන ලේසියෙම තියෙනවා current liability කොහොමද ගත්තේ non current liability කොහොමද ගත්තේ මේක තමයි මෙතන වැදගත්ම කොටස වෙන්නේ. මොකද current liability එක non current liability එක අනිවාර්යයෙන්ම අහනවා ඔයාලගේ exams වලදී. මොකද financial statements හදන්න කිව්වා කියන්නේ මේක තමයි ඔයාගේ එතනදී බලාපොරොත්තු වෙන්නේ. B part එකෙන් අපෙන් ඉල්ලලා තියෙන්නේ financial statements වලට අදාළ ටික දාන්නනේ. එතකොට income statement එකට අපි මෙතනින් depreciation සහ interest එක දාන්න ඕන. ඊට පස්සේ financial position එකේදී non current asset විදිහට ROU asset එක අපි දාන්න ඕනේ. එතකොට අපි එතනදී accumulated depreciation අඩු කරලා net asset එක පෙන්නන්න ඕනේ. ඊට පස්සේ non current liability වගේම current liability පෙන්නන්න ඕනේ. එතකොට මෙන්න මේ විදිහට අපිට පුළුවන් income statement එක වගේම financial position එකත් හදාගන්න. මෙතනදී interest එක වගේම depreciation එක අරන් තියෙනවා income statement එකේ expenses යටතට. එතකොට ඒ අවුරුද්දට තියෙන depreciation ටික අරගන්නවා interest එක අරගන්නවා. ඊට පස්සේ තියෙන්නේ අපිට financial position එකේ non current assets තියෙන්නේ. non current assets එතකොට asset එක තමයි 6,95,400කට අපි ගත්තේ. එතකොට ඒකේ accumulated depreciation අඩු වෙවි යන්න ඕනේ. එතකොට පේනවා ඔයාලට මේ 2025 කියන අවුරුද්දේදී net asset එකේ value එක 0 වෙලා තියෙනවා. එතකොට මතකද ඵලදායි ජීව කාලය අවුරුදු 4ක් කිව්වා. ඉතින් ඒ ජීව කාලය ඉවර වෙනකොට අනිවාර්යයෙන්ම asset එකේ value එක වෙන්න ඕනේ 0. ඊට පස්සේ
non current liability එක ගන්නවා. දැන් ඔයාලට මතකයි මෙතන current liability non current liability කොහොමද ගත්තේ කියලා. non current liability එක නම් installment එකේ annual හරි monthly හරි installment එකෙන් අඩු කරන්න ඕනේ ඊළඟ අවුරුද්දේ interest එක. දැන් මේක annually හින්දා තමයි ඊළඟ අවුරුද්දේ interest එකේ අඩු කළේ. මේක monthly calculate කරනවා නම් මේ මාසේ ඊළඟ මාසේ ගෙවන්න තියෙන interest එකෙන් අඩු කරන්න ඕනේ ඒ ඊළඟ මාසෙම interest එකෙන්. non current liability එක ගන්නේ total lease liability එකෙන්. මෙතනදී අපි හොයාගත්ත current liability එක අඩු කරලා තමයි මෙතනදී අපි current සහ non current කියන liabilities විදිහට අපි බෙදා ගන්න ඕනේ. ඉතින් 2022 advanced financial accounting pass paper එකේ 4 වෙනි ප්‍රශ්නේ තමයි මේ. මේ සම්පූර්ණ ක්‍රියාවලියටම ලකුණු 13ක් දීලා තියෙනවා. ඒ වගේම theory part එකකින් අහලා තියෙනවා SLFRS 13 කියන්නේ 16 කියන්නේ මොකද්ද? ඒ කියන්නේ ඒකෙදි lease එකක් කියන්නේ මොකද්ද කියන එක තමයි අහලා තියෙන්නේ. එතකොට මේ ලීස් එක අනිවාර්යයෙන්ම ඔයාලට එන ප්‍රශ්නයක්. අනිවාර්යෙන් හොඳට පුරුදු වෙලා යන්න කොහොමද current liability කඩාගන්නේ non current liability කඩාගන්නේ කියලා. මේ විදිහට accounts හදන්නත් එන්න පුළුවන්. නැත්තම් ඔයාලට double entry එක ලියන්න එන්නත් පුළුවන්. හැම ආකාරයකටම පුරුදු වෙලා යන්න. මෙතනදී හොඳට මතක තියාගන්න initial lease liability එක ගන්නකොට මේ residual value එක මොන අවුරුද්දෙදිද ගෙවන්නේ කියන එක අවධානයෙන් කියවන්න. සමහර විට අවුරුදු 2කට කඩලා ගෙවන්න පුළුවන්. හොඳට අවධානයෙන් කියවන්න. ඊට පස්සේ මෙතන useful life එක බලන්න. useful life එකත් අදගත් ඒ වගේම lease time එක. කියන්නේ කොච්චර කාලයක් මේ lease එක යනවාද කියන එකත් අදගත් වෙනවා depreciation calculate කරනකොට. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට ප්‍රයෝජනයක් වුණා කියලා. ඉතින් ඔයාලට ප්‍රයෝජනයක් වුණා කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලා මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මේ paper එකේ ඉතුරු ප්‍රශ්න ටිකක් සාකච්ඡා කරන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා හැමෝටම ඔයාලගේ exams හොඳට කරගන්න මම wish කරනවා. ඉතින් thank you so much මගේ videos එක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම.